ඉතින් සාදරයෙන් පිළිගන්න SLU YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වෙද්දී අපි කතා කරලා තියෙනවා bio data දක්වා MS Word වලදී භාවිත. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ටිකක් කුස්සිය හා සම්බන්ධ දෙයක්. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද බෝතලයකට ලේබල් එකක් කලවන්නේ කියලා මේ MS Word භාවිතා කරලා ඉවරලා. ඉතින් ඔයගොල්ලෝ බලන්න නැති මේ තියෙන්නේ මොකක්ද කියලා. ඉතින් කලින් දවසේ මම bio data එකක් ගැන කතා කළා. ඉතින් මට මේකෙදි හම්බුණා මේගොල්ලෝ දෙන bio data වලට වෙනම දෙන template එකක්. ඉතින් බලන්න අර bio data එක වගේ නෙමෙයි. මේක ටිකක් ඊට වැඩිය නිර්මාණශීලී විදිහට හදපු bio data එකක්. අලුත් විදිහට හිතද්දි අලුත්ෙන් නිර්මාණය වෙනවා ඕගොල්ලෝ වෙනුවෙන්. ඉතින් අලුතෙන් හිතන්න අලුත් දේ කරන්න කියලා කියමින් අපි අද පටන් ගමු අපේ YouTube වීඩියෝ එක. දැන් මුලින්ම මම paste එකකින් හදාගෙන ඉන්නම්. margin එක landscape or portrait දෙකකින් කැමති එකක් ගත්තට කමක් නැහැ. size එක A4 හදාගෙන ඉවරලා ඊට පස්සේ මම යනවා insert වලට ගිහලා shapes වලට යනවා. shapes වල දින මෙන්න මේ හැඩේ. ඉතින් ටිකක් ලොකුවට මම මේක ගන්නවා. අර වෙලා මෙන්න මේක මම දැන් edit කරනවා. මුලින්ම මේක වන් add text area එකක් දෙනවා. ඊට පස්සේ මේක fill කරනවා white වලින්. ඊට පස්සේ outline එක දෙනවා. ඉතින් මම මුලින්ම test කරලා බලනවා මේක පේනවද කියලා. සාමාන්‍යයෙන් පේන්නේ නැහැ. ඒකට ඉතින් කරන්න තියෙන්නේ මෙතන home එකට ගිහලා මෙතන color එක දෙන්න. color එක කළු පාට දෙන්න. එතකොට දැන් අපිට පේනවා මේක වදිනවා කියලා. ඉතින් මේකේ pencil කියන software එක මෙතන දෙන්න. office type එක. එතන office type එක දීලා වෙලා වැඩ කරන්න. ඉතින් මම මෙතෙන් දැන් font එකක් තෝර ගන්නවා. සිංහල අකුරු වලට හරියන font එකක්. මම මෙතන මුලින්ම ගහනවා කරාඹු නැටි කියලා. හරි මම කරාඹු නැටි කියලා හැවුවා. ඉතින් ඔයගොල්ලන්ට පේන තම පොඩි size එකක් තියෙන. ඉතින් මම මේකේ font size එක පුළුවන් තරම් ලොකු කරගන්නවා. යන්න පුළුවන් උඩට මෙච්චරයි. ඉතින් මම ඒක center එකට ගන්නවා. හරි. ඔන්න අපි එකක් ගහුවා කරාඹු නැටි කියලා. ඊළඟට මම මේක අරගෙන ඉල copy කරගන්නවා. copy paste කරගන්නවා. හතරක් තියලා බලමු. ඉතින් පළවෙනි කරාඹු නැටි මම මේකට ගන්නවා සූදුරු කියලා. මැද්දට ගත්තා. මෙතන ගන්නවා ගම් මිරිස්. हम මෙතන ටයිප් කරනවා එන්න සාල් ඒ කොන සාල් උනා control z ගහුවාම එන්න සාල් වෙනවා. හරි. ඉතින් අපි දැන් මේ විදිහේ ලේබල් එකක් හදාගත්තා. ඉතින් අපි මේක print එක දෙද්දී අපි මේක දෙන්න ඕනේ ස්ටිකර් කොලයක. ඉතින් මේක ස්ටිකර් කොලයක දුන්නාම අපිට පුළුවන් මේ වටේ කපල ඉවරලා අයින් කරලා අපිට මේක බෝතලයක අලවන්න පුළුවන්. ඒ විදිහට මේක ස්ටිකර් කොලයක දුන්නාම අපිට වැඩි පහසුවෙන් කරගැනීමේ හැකියාව තියෙනවා. හොඳයි. ඉතින් අදත් අපිත් එක්ක එකතු වෙලා අලුත් දෙයක් ඉගෙන ගත්තා. අපේ channel එක subscribe කරන්න. ඔයගොල්ලන්ගේ යාළුවන්වත් දැනුවත් කරන්න. මෙහෙම SLU channel එක තියනා කියලා. අදට අපි ගිහිල්ලා ඉන්නම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනට මුණ ගැහෙමු.